සියලුම ආතරයිටිස් රෝග සඳහා රාජපුර හන්දි තෙල ඔබ සුවෙන් තබයි. සිදුවීම් සම්පීඩනයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා රූපවාහිනී 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම ලකිඳුණු අංග ප්‍රථමයෙන් සිරස්තල. කහතුරුව ප්‍රදේශයෙන් ඩෙල්ටා කොවිඩ් ආසාදිතයෙකු හමුවේ. කොළඹ දිස්ත්‍රික්කයේ අවුරුදු 70ට වැඩි පුද්ගලයන් සඳහා ඇස්ට්‍රාසෙනිකා දෙවන කොවිඩ් එන්නත් මාත්‍රාව ලබා දීම ආරම්භයි. පළාත් තුළ පොදු ප්‍රවාහන සේවා කටයුතු ඉහළ නැංවීමට පියවර. කාබනික ගොවිතැන සඳහා ගොවීන් පුහුණු කිරීමේ නව වැඩපිළිවෙලක්. ලොව වැඩිම කොවිඩ් මරණ සහ ආසාදිතයින් යළි ඉන්දියාවෙන් වාර්තා වෙයි. කහතුඩුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාශයට අයත් ජයලියගම ප්‍රදේශයෙන් ඩෙල්ටා කොවිඩ් ආසාදිතයෙකු හඳුනාගත් බව කහතුඩුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයා පවසනවා. මේ අතර ඒ කොවිඩ් ආසාදිතයින් 1867 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 2,53,618ක් දක්වා ඉහළ ගියා. ගෙවුණු දිනෙන් වාර්තා වූ කොවිඩ් ආසාදිතයින් අතරින් 1767 දෙනෙකු අලුත් අවුරුදු කොවිඩ් පොකුරේ ආසාදිතයින් බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. එමෙන්ම විදේශයන්හි සිට දිවයිනට පැමිණ නිරෝධායනයට ලක්වෙමින් සිටින පුද්ගලයන් 100 දෙනෙකුද ඊයේ ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබුණා. ඊයේ වාර්තා වූ ආසාදිතයින් අතරින් වැඩිම ආසාදිතයින් සංඛ්‍යාවක් වාර්තා වුණේ කළුතර දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 378ක්. එමෙන්ම සෙසු ආසාදිතයින් අතරින් ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 344 දෙනෙකු හඳුනාගෙන තිබුණා. කොළඹ දිස්ත්‍රික්කයෙන් හඳුනාගත් ආසාදිතයින් සංඛ්‍යාව 271ක්. දිස්ත්‍රික්ක 25න්ම ආසාදිතයින් ඊයේ දිනේදී වාර්තා වුණත් ආසාදිතයින් 50ට වැඩි සංඛ්‍යාවක් වාර්තා වී තිබුණේ දිස්ත්‍රික්ක 11කින් පමණයි. සංචරණ සීමා ඇති කරලා මාසයක් පමණ ගත වුණාට පස්සේ තමයි සැබෑවටම රෝගීන් අඩුවීම අපි දැක්කේ. ඒ වගේම තමයි සංචරණ සීමා ඉවත් කරාට පස්සේ ආය වැඩිවීමක් දකින්නෙත් සමහර විට දවස් කිහිපයකට පස්සේ වෙන්න පුළුවන්, සති කිහිපයකට පස්සේ වෙන්න පුළුවන්. ඒ වෙන විට අපි ප්‍රමාද වැඩි වෙන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි අපි හැම වෙලේම කියන්නේ මේ මොහොතේ ඒ සෞඛ්‍ය නීති ඒ ආකාරයෙන් පිළිපැදීම අත්‍යවශ්‍ය වෙනවා. මේ අතර කහතුඩුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාශයට අයත් ජයලියගම ප්‍රදේශයේ වයස අවුරුදු 47ක පුද්ගලයෙකු ඩෙල්ටා කොවිඩ් ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව කහතුඩුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයා සඳහන් කළේ කොම්පඤ්ඤ වීදිය ප්‍රදේශයේ වැඩබිමක සේවය කරන එම පුද්ගලයාව පොළොන්නරුව කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානයට යොමු කර බවයි. ඒ හේතුවෙන් ඔහුගේ පවුලේ පුද්ගලයන් සහ ප්‍රදේශයේ පවුල් 50ක් පමණ නිරෝධායනයට යොමු කර ඇති අතර ජයලියගම ප්‍රදේශයට සංචරණ සීමා පැනවුණා. ඩෙල්ටා වෛරස් ප්‍රභේදයට අයත් වන රෝගියෙක් තමයි හඳුනා ගන්න ලැබිලා තියෙන්නේ. මොහු පෙදරේරුවෙක් සේවය කරන කොළඹ ප්‍රධාන පෙළේ ඉදිකිරීම් කර්මාන්ත ආයතනයක. අපි සැක කරනවා ඔහුට එම ඉදිකිරීම් කර්මාන්ත ආයතනයේ මෙම ගණේ වෛරස් ප්‍රභේදය ඔහුට ශරීරගත වෙන්නට ඇති කියලා. වහාම ක්‍රියාත්මක පරිදි මේ ප්‍රදේශයේ අහඹු PCR පරීක්ෂණ 100ක් පමණ කිරීමට අපිට උපදෙස් ලැබිලා තිනවා වසංගත වේදාංශයෙන්. ඒ අනුව මෙම පරීක්ෂණ කටයුතු නිමාවන තෙක් తాවකාලිකව මෙම පුද්ගලයන්ගෙන් වෛරසය මෙම ප්‍රදේශයෙන් බැහැරට නොයන ආකාරයට අපි කටයුතු කරමින් සිටිනවා. මේ අතර සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා විසින් පසුගිය 26 වනදා සිදු වූ කොවිඩ් ආසාදිත පුද්ගල මරණ 39ක් ඊයේ පස්වරුවේ වාර්තා කළා. කාන්තාවන් 12 දෙනෙකු සහ පිරිමි පුද්ගලයන් 27 දෙනෙකු එලෙස ජීවිතක්ෂයට පත්ව ඇති අතර වයස අවුරුදු 30ට අඩු එක් පුද්ගල මරණයක්ද ඒ අතර වනවා. ඒ අනුව මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිත පුද්ගල මරණ සංඛ්‍යාව 2944ක් ලෙසයි දැක්වෙන්නේ. මේ අතර විදෙස් රැකියාවල නිරත ලාංකිකයින් 140 දෙනෙකු කොවිඩ් ආසාදිතව මිය ගොස් ඇති බව විදේශ සේවා නියුක්ති කාර්යාංශය පවසනවා. එමෙන්ම ලාංකීය ශ්‍රමිකයින් 4800ක් වූ පිරිසකට කොවිඩ් වෛරසය ආසාදනය වී ඇති බවයි එහි මාධ්‍ය ප්‍රකාශක මංගල රන්දෙනිය මහතා සඳහන් කළේ. කෙසේ වෙතත් ඉන් 4600 දෙනෙකු සුවය ලබා තිබෙනවා. ඒ මහතා වැඩිදුරටත් සඳහන් කළේ මැද පෙරදිග ඇතුළු රටවල් 10කින් මෙම මරණ සහ ආසාදිතයින් වාර්තා වී ඇති බවයි.
මේ අතර මෙරට තුළ ව්‍යාප්ත වී ඇති කොවිඩ් ප්‍රභේද පිළිබඳ සෙවීමේ ජාන විශ්ලේෂණ පරීක්ෂණ කටයුතු අද දිනේ සිට නැවත ආරම්භ කෙරුණා. වසංගත රෝග විද්‍යා ඒකකය මගින් ලබා දෙන තොරතුරු මත එම පරීක්ෂණ කටයුතු සිදු කරනු ඇති. කෙසේ වෙතත් එම පරීක්ෂණවල ප්‍රතිඵල දින 7ක පමණ කාලයක් තුළ ලබා දීමට පියවර ගන්නා බවයි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආසාත්මිකතා හා ප්‍රතිශක්ති විද්‍යා සහ සෛල ජෛව ආයතනයේ අධ්‍යක්ෂ වෛද්‍ය ආචාර්ය චන්දිම ජීවන්දර මහතා සඳහන් කළේ. මේ අතර අතුරුගෙරිය හෝකන්දර රාමනායක මාවත ප්‍රදේශයේ වැඩිහිටි නිවාසයක වැඩිහිටි පුද්ගලයින්ට කොවිඩ් ආසාදිතයයි පරීක්ෂා කිරීම අද පෙරවරුවේදී සිදු කෙරුණා. ඒ පසුගියදා එම වැඩිහිටි නිවාසයේ සිටි වැඩිහිටි පුද්ගලයෙකු මේ යාමෙන් පසු සිදු කරන ලද PCR පරීක්ෂණයෙන් ඔහුට කොවිඩ් වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වීම හේතුවෙන්. මේ අතර එම වැඩිහිටි නිවාසයේ පාලිකාව වැඩිහිටි පුද්ගලයින් PCR පරීක්ෂණයට ලක් කිරීම සම්බන්ධයෙන් ඇයගේ විරෝධතාවය පළ කළා. මෙතන කවුරුත් යන්නේ නැත්තම්. ඔහොම නෙමෙයි. අනුගමනය කරනවා. හොඳද? එතකොට මේගොල්ලන්ට මේ වෙනකොට කිසිම සිම්ප්ටම්ස් එකක් නැත්තම්. මේගොල්ලෝ ඔක්කොම කරන්නේ රාජකාරී. ඒකට මම මොකද කියන්නේ? මේ වන විට වෛරසය ආසාදිතව රෝහල්වල ප්‍රතිකාර ලබන සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව 29,425ක් වන අතර වෛරසය ආසාදිතව සිට සුවය ලැබූ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව දැක්වෙන්නේ 2,21,249ක් ලෙසයි. විදෙස් රැකියා සඳහා පුද්ගලයන් පිටව යාමේදී අවශ්‍ය කොවිඩ් එන්නත් ලබා දීමේ කටයුතු සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරයා හරහා සපයාගත හැකි බව මහජන සෞඛ්‍ය පිළිබඳ නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. මේ අතර සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් නිවාස ආශ්‍රිත කොවිඩ් ආසාදිතයින් සම්බන්ධව නව වැඩපිළිවෙලක් හඳුන්වා දී ඇති බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහන් කළේ. ඇස්ට්‍රාසෙනිකා කොවිඩ් එන්නතේ පළමු මාත්‍රාව ලබාගත් කොළඹ මහනගර සභා බල ප්‍රදේශයේ වයස අවුරුදු 70ට වැඩි පුද්ගලයින්ට එම එන්නතේ දෙවන මාත්‍රාව ලබා දීම අද ආරම්භ කෙරුණා. කොළඹ මහනගර සභාවේ ප්‍රධාන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය රුවන් විජයමුනි මහතා සඳහන් කළේ ඊට අදාළ විස්තර අඛණ්ඩව ජංගම දුරකථන කෙටි පණිවිඩයක් මගින් ලබා දීමට පියවරගෙන ඇති බවයි. විදේශ රැකියාව සඳහා යන සඳහා මේ එන්නත් ඩෝස් දෙකම ලබා දීලා යාමේ අවසරය ලබා දීලා තියෙනවද? සයිනෝෆාම් එන්නත ලබා ගැනීමේ ලොකු ගැටලුවක් නැහැ. ඒ පිළිබඳව පළාතේ සෞඛ්‍ය අධිකාරිවරයා දැනුවත් කරලා ඒ අවශ්‍ය මූලික ලිපි ලේඛන ඉදිරිපත් කරලා එවැනි අවශ්‍යතාවයක් තියෙන බව තහවුරු කරගත්තොත් ඒ පළාත් වලින්ම මේ එන්නත ලබා ගැනීම ගැටලුවක් වන්නේ නැහැ. නමුත් යම් අවස්ථාවක විශේෂිත එන්නතක් ඒ කියන්නේ පිදෙන එන්නත නෙවෙයි ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන එන්නතම විද ගැනීම අවශ්‍ය වෙනවා නම් ලංකාවේ මේ වන විට ඒ එන්නත තිබේ නම් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමා වෙත ඉල්ලීමක් කරලා තුමාගේ අවසරය ලබාගෙන ඒ එන්නතක් ලබා ගැනීමට කටයුතු කරන්න පුළුවන්. ඊළඟට ලැබෙන එන්නත් අපි දැනට ලබා දෙන දිස්ත්‍රික්කවලට අමතරව රත්නපුර සහ යාපනය කියන දිස්ත්‍රික්කවලට අපි ලබා දීමට කටයුතු කරනවා. මෙහිදී රත්නපුර දිස්ත්‍රික්කයේ එන්නත් ලබා දීම ලබන 30 වෙනිදා ඉරිදා අපි පටන් අරගෙන ඒ එන්නත් කරණය අපි කිරීමට බලාපොරොත්තු වෙනවා. මේ අතර කොවිඩ් පාලනයට සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් නව වැඩපිළිවෙලක් හඳුන්වා දී තිබෙනවා. ඒ අනුව සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් වෛද්‍ය විශේෂඥයින්ගේ උපදෙස් අනුව සකස් කරන ලද 1390 ඍජු දුරකථන ඇමතුම් අංකයට සම්බන්ධ කර ඇති නිවාස ආශ්‍රිතවයි එම වැඩපිළිවෙල ක්‍රියාත්මක වන්නේ. එහිදී ප්‍රාදේශීය වෛද්‍ය නිලධාරීන්ගේ අධීක්ෂණය යටතේ රෝගීන් වර්ගීකරණයට ලක් කර රෝගීන් රෝහල්ගත කිරීමේ ක්‍රමානුකූල විශේෂිත වැඩපිළිවෙලක් සකස් කර තිබෙනවා. එම වැඩසටහනට අනුව නිවෙස් තුළ රඳවාගත හැකි රෝග ලක්ෂණ නොමැති හෝ රෝග ලක්ෂණ අවම රෝගීන් ඔවුන්ගේ අවදානම් තත්ත්වයන් නිවෙස්වල රැඳී සිටීමේ හැකියාව අවට ප්‍රදේශයේ තත්ත්වය ඇතුළු ශේෂ්ත්‍ර කිහිපයක් මූලික කරගනිමින් රෝහලකට යොමු කරන තෙක් නිවෙස්වල රඳවා ගැනීමට තෝරා ගැනීමක් සිදුවනු ඇති. මේ අවස්ථාවේදී පුළුවන් ජනතාවට මේ 1390 කියන දුරකථන අංකය හරහා ඕනෑම අවස්ථාවකදී ඒ රෝගීන් සඳහා අවශ්‍ය සත්කාරය නිවසේදී ඔවුන්ගේ රැක බලා ගැනීම සඳහා මේ වෙනකොට සෞඛ්‍ය අමාත්‍යාංශයත් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයත් එකතු වෙලා ඒ වෛද්‍යවරුන් විසින් සපයන සේවාව ලබා ගන්නට පුළුවන්. ඒ සේවාව හරහා ඔබගේ තියෙන යම්කිසි ආකාරයකින් සෞඛ්‍ය සම්බන්ධව තියෙන ගැටලුකාරී තත්ත්වයන් ඒ රෝගී තත්ත්වයන් පිළිබඳව යම්කිසි පරීක්ෂාවක් කරගන්නත් ඒ සම්බන්ධයෙන් නිවැරදි වෛද්‍ය උපදෙස් ලබා ගැනීමෙත් හැකියාව තියෙනවා. කොවිඩ් වසංගත ව්‍යාප්තිය හේතුවෙන් සීමා කෙරුණු බස් සහ දුම්රිය ගමන් වාර අද දිනේ සිට ඉහළ නැංවීමට ප්‍රවාහන බලධාරීන් විසින් පියවරගෙන තිබෙනවා.
මේ අතර නිරෝධායන මාර්ගෝපදේශ අනුව විවිධ ආයතන හා පොදු ප්‍රවාහන සේවා ක්‍රියාත්මක වන්නේ දැයි සොයා බැලීමට විශේෂ පොලිස් කණ්ඩායම් අද සිට යොදවන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. දිවයිනටම බලපාන පරිදි ක්‍රියාත්මක කර තිබූ සංචරණ සීමා මේ වන විට ඉවත් කර තිබුණද පළාත් අතර පනවා ඇති සංචරණ සීමා අකණ්ඩව ක්‍රියාත්මක වනවා. මේ හේතුවෙන් පළාත් අතර සිදුවන දුම්රිය සහ බස් සේවාවන්ද මේ වන විට ක්‍රියාත්මක වන්නේ නැහැ. එසේම මේ වන විට පළාත් අතර සිදුවන පොදු ප්‍රවාහන සේවාවන්ගේද යම්කිසි අඩුවක් දක්නට ලැබෙනවා. මේ හේතුවෙන් දුම්රිය ඇතුළු පොදු ප්‍රවාහන සේවයේදී නිසි සෞඛ්‍ය මාර්ගෝපදේශයන් අනුගමනය වන ආකාරයක් බොහෝ අවස්ථාවලදී දක්නට ලැබුණේ නැහැ. පවතින තත්වය සලකා බලමිනුයි අද දිනේ සිට පළාත් තුළ පොදු ප්‍රවාහන සේවා වැඩි කිරීමට පියවරගෙන තිබුණේ. ඒ අනුව දුම්රිය ගමන් වාර 70ක් අද දිනේදී අලුතින් ක්‍රියාත්මක වූ බවයි දුම්රිය දෙපාර්තමේන්තුව සඳහන් කළේ. කෙසේ වුවත් අන්තර් පළාත් දුම්රිය ධාවනයට මේ දක්වත් අවසර ලබා දී නොමැති බව දුම්රිය දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී ගාමිණී සෙනවිරත්න මහතා විසින් සඳහන් කළා. එසේම අද දිනේදී කලාප සහ දිස්ත්‍රික්ක තුළ අත්‍යවශ්‍ය සේවාවල යෙදෙන මගී ජනතාව සඳහා අවශ්‍යතාවයේ පරිදි බස් රථ යොදවා ඇති බවයි ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය පවසන්නේ. අන්තර් පළාත් අතර බස් ධාවනයේදී අත්‍යවශ්‍ය සේවාවන් සඳහා බස් රථ මේ වන විටත් ධාවනය වෙනවා. කිසියම් ආකාරයකට කොළඹ ප්‍රදේශයට හෝ වෙනත් ප්‍රදේශවලට යාමට අවශ්‍යතාවය තියෙන රජයේ හෝ පෞද්ගලික අංශයේ සේවක සේවිකාවන් ඉන්නවා නම් ඔවුන්ට යාමට හැකියාව පවතිනවා. තම තමන්ගේ ප්‍රදේශවල ඩිපෝ කළමනාකරුවන්ට හා සම්බන්ධ වීමෙන් ඩිපෝ මගින් බස් රථ ලබා ගැනීමේ හැකියාව පවතිනවා. අන්තර් පළාත් මට්ටමේ බස් රථ අඩු වුණත් ඒ ප්‍රදේශවල ප්‍රාදේශීය මට්ටමේ බස් රථ ප්‍රමාණය මේ වන විට 2700ක් පවන බස් රථ ප්‍රමාණයක් අද දිනේ ධාවනය කරලා තියෙනවා. තවද ලංකා පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමය විසින් ප්‍රකාශ කර ඇත්තේ මගේ අවශ්‍යතාවය පරිදි පළාත තුළ පමණක් සීමිත බස් රථ සංඛ්‍යාවක් අද සිට ධාවනයට එක් කිරීමට නියමිත බවයි. මේ අතර අද උදෑසන 6 සිට ක්‍රියාත්මක වන පරිදි තවත් ප්‍රදේශ කිහිපයක් හුදකලා කර තිබෙනවා. දිස්ත්‍රික්ක දෙකකට අයත් ග්‍රාමීණ නිලධාරී වසම් 4ක් මෙලෙස හුදකලා කර ඇති බවයි වාර්තා වන්නේ. ඒ අනුව රත්නපුර දිස්ත්‍රික්කයේ නිවිතිගල පොලිස් බල ප්‍රදේශයේ නොරගල්ල ග්‍රාමීණ නිලධාරී වසමේ නොරගල්ල ඉහළ කොටස, යක්දෙහිවත්ත ග්‍රාමීණ නිලධාරී වසමේ පින්කඳවත්ත 1 සහ 2 කොටස් මෙන්ම පාතකඩ ග්‍රාමීණ නිලධාරී වසමේ පින්කඳවත්ත 3 කොටස හුදකලා කර තිබෙනවා. මීට අමතරව මොනරාගල පොලිස් බල ප්‍රදේශයේ හිඳකිවුල ග්‍රාමීණ නිලධාරී වසමේ නක්කලවත්ත සහ මිල්ල කැලේවත්ත යන ගම්මාන අද පෙරවරු 6 සිට හුදකලා කර තිබෙනවා. මේ අතර අද සිට සතියක කාලයක් නිරෝධායන මාර්ගෝපදේශ අනුව විවිධ ආයතන සහ පොදු ප්‍රවාහන සේවා ක්‍රියාත්මක වන්නේ දැයි සොයා බැලීමට විශේෂ පොලිස් කණ්ඩායම් යෙදවෙන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. පාරිභෝගික සේවා සපයන ආයතන විශේෂයෙන්ම සුපිරි වෙළඳසැල් 25%ක ධාරිතාවයකින් යුක්තව පවත්වාගෙන යා යුතුයි. ඒ වගේම රජයේ සහ පුද්ගලික කාර්යාල අනිකුත් ආයතන ඒ වගේම ෆැක්ටරි සියලුම ආයතන සෞඛ්‍ය නිර්ණායක වලට අනුව රීති පිළිපදින්නේ දැයි පරීක්ෂා කිරීමට විශේෂ පොලිස් කණ්ඩායම් යෙදවීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ ආයතන ප්‍රධානීන් හිමිකරුවන් වෙතද එම වගකීම පැවරෙනවා. එමෙන්ම පොදු ප්‍රවාහන සේවා ක්‍රියාත්මක වීමේදී අදාළ නිර්ණායක අනුව කටයුතු කරන්නේ දැයි සොයා බැලීම සඳහා රථවාහන රාජකාරී භාර නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඔවුන් විසින් ඒ සම්බන්ධව අධ්‍යයනය කරනු ලබනවා. දින කිහිපයකට පසු ගත වූ පැය 24 තුළ ලොව වැඩිම කොවිඩ් මරණ සහ ආසාදිතයින් ඉන්දියාවෙන් වාර්තා වී තිබෙනවා. දින කිහිපයකට පසු නැවත වරක් ලොව වැඩිම දෛනික කොවිඩ් මරණ සහ ආසාදිතයන් ඉන්දියාවෙන් වාර්තා වී තිබෙනවා. විදෙස් වාර්තා සඳහන් කළේ ඒ අනුව ඊයේ දිනේ තුළ ඉන්දියාවෙන් කොවිඩ් ආසාදිත මරණ 981ක් වාර්තා වී ඇති බවයි. එරට සමස්ත කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 3,96,761ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. එමෙන්ම ඊයේ දිනේ එරටින් නව කොවිඩ් ආසාදිතයන් 46,643 දෙනෙකු හඳුනාගෙන තිබුණා. ඒ අනුව එරට සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව දැක්වෙන්නේ 3,2,78,963ක් ලෙසයි. සති කිහිපයක සිට එරට කොවිඩ් ආසාදිතයන්ගේ සංඛ්‍යාව 15 අගයක් ගත්තා. එරට සෞඛ්‍යංශ පෙන්වා දෙන්නේ එරට කොවිඩ් පරීක්ෂණ සිදු කිරීම අඩුවීම මෙලෙස ආසාදිතයන් සංඛ්‍යාව 15 අගයක් ගැනීමට හේතු වී ඇති බවයි. කෙසේ වෙතත් ඩෙල්ටා වෛරස ප්‍රභේදයේ විකෘතියක් වන ඩෙල්ටා ප්ලස් ආසාදන තත්ත්වයන් ඉහළ යාම නිසා ඉන්දියාවද නව කොවිඩ් රැල්ලක අවදානමකට මුහුණ පා සිටිනවා. ඒ අනුව ඉන්දිය සෞඛ්‍ය විශේෂඥයන් පෙන්වා දී ඇත්තේ ඒ හේතුවෙන් නැවත වරක් ඉන්දියාවේ කොවිඩ් තත්ත්වය භයානක විය හැකි බවයි. මේ අතර ගත වූ දිනේදී ලොව තෙවනුවට වැඩිම බලපෑමට ලක්ව ඇති බ්‍රසීලයේ කොවිඩ් ආසාදිතයන් සහ මරණ සංඛ්‍යාව තරමක් පහළ ගොස් තිබෙනවා.
ඒ අනුව රටින් ගත වූ පැය 24 තුළ වාර්තා වී ඇති මරණ සංඛ්‍යාව 725ක්. එමෙන්ම වාර්තා වූ නව කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 33704ක් වන බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. ඒත් සමග රට සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 1,84,20,000 ඉක්මවා ගියා. මේ අතර ශීඝ්‍ර ව්‍යාප්තියක් සහිත ඉන්දියානු ඩෙල්ටා කොවිඩ් ප්‍රභේදයේ ආසාදිතයන් හඳුනා ගැනුණු ඔස්ට්‍රේලියාවේ සිඩ්නි නුවරින් මේ වන විට හඳුනාගෙන ඇති සමස්ත ඩෙල්ටා කොවිඩ් ප්‍රභේදයේ ආසාදිතයන් සංඛ්‍යාව 128ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. එරට උතුරු දේශ සීමාව මෙල්බර්න් සහ බටහිර ඔස්ට්‍රේලියාව යන ප්‍රදේශවලින්ද මේ වන විට විකෘති ප්‍රභේදයේ ආසාදිතයන් වාර්තා වී ඇති බවයි එරට මාධ්‍ය වාර්තා කළේ. ඒ අනුව එරටට පනවා ඇති සෞඛ්‍ය මාර්ගෝපදේශ තව තවත් වැඩි කිරීමටයි එරට බලධාරීන් තීරණය කර ඇත්තේ. රසායන පොහොර ආනයනය කිරීම තහනම් කිරීමත් සමග මෙරට පවතින රසායනික පොහොර හිඟේ හේතුවෙන් අද දිනේත් දිවයිනේ ප්‍රදේශ රැසක උද්ඝෝෂණ පැවැත්වුණා. මේ අතර කාබනික ගොවිතැන සඳහා ගොවීන් පුහුණු කිරීමේ කඩිනම් වැඩපිළිවෙලක් සංවිධානය කර ඇති බව කෘෂිකර්ම දෙපාර්තමේන්තුව පවසනවා. එළමෙන මහකන්නේ සිට දිවයිනට රසායන පොහොර ආනයනය නතර කිරීමට රජය තීරණය කිරීමත් සමග වෙළඳ පොලේ දැඩි පොහොර හිඟයක් ඇති වුණා. මේ හේතුවෙන් දිවයින පුරා පවතින පොහොර හිඟය නිසා යල කන්නේට අවශ්‍ය පොහොර තොගයන් පවා ගොවීන් වෙත නොලැබීමෙන් මෙරට සෑම කෘෂිකර්ම ක්ෂේත්‍රයක්ම දැඩි අර්බුදයකට ලක්ව තිබෙනවා. මේ හේතුවෙන් දිවයිනේ ප්‍රදේශ ගණනාවකම අද දිනයේත් විරෝධතා පැවැත්වුණා. මේ වගාව දැන් විනාශ වෙලා තියෙන්නේ. එතකොට මේ වගාව විනාශ කරනකොට ඊළඟට අපේ දරු මල්ල කොහොමද ජීවත් වෙන්නේ? උගස් කියලා දැන් රත්තරන් බඩු බේරගන්නේ කොහොමද? මේ වගේ වෙන හානිය මේ පාලකයන්ට තේරෙන්නේ නැහැ. වගාව බේරගන්න අපිට බුදලට හරි පොර ටික දෙන්න කියලා තමයි මම ඉල්ලීමක් කරන්නේ. ගහක කොලක පරත්ත කොළම් බංගෙඩිය මේ විතර තියෙනවා. කපලා පරපුවාම තේරම පණු කණ්ඩ දෙයක්. එතකොට රසමීර කොමීර වෙන කාලයක් ඉස්සරහට එනවා. අනේ මෙව්වා කාට කියන්නද? අපිම කරගත්තු දේවල් තමයි අපිම කරලා අපිම වලෙන්න තමයි වෙන්නේ. යල් කන්න තව සති දෙක තුනකින් ඉවර වෙනවා. ඊට පස්සේ පොහොර එළියට එම දැම්මොත් මාස් කන්නේදී අපි අතුර කාබනික පොහොර දීලා ඉවරයි. අපිට දැඩි දඬුවම් දෙන්න වෙනවා නීතිමය වශයෙන්. ඒක අපි සකස් කරන්න යන්නේ. මේ අතර කාබනික පොහොර පමණක් වගාව සඳහා යෙදීමට රජය ගෙන ඇති ප්‍රතිපත්ති මේ වැඩපිළිවෙල යටතේ ගොවීන් පුහුණු කිරීමේ කඩිනම් වැඩපිළිවෙලක් සංවිධානය කර ඇතැයි කෘෂිකර්ම දෙපාර්තමේන්තුව පවසනවා. කාබනික පොහොර කඩිනම් ආකාරයට සාදා ගැනීම පිළිබඳව විශේෂයෙන්ම දැනුවත් කිරීම මේ දිනවල සිදු කරමින් ඉන්නවා. ඒ වගේම අපි විශේෂයෙන්ම සෑම දිස්ත්‍රික්කයකටම මේ පුහුණු වැඩසටහන සම්බන්ධීකරණය සඳහා පත් කරලා ඉන්න නිලධාරීන් ඒ ප්‍රදේශයේ ඉන්න නියෝජ්‍ය කෘෂිකර්ම අධ්‍යක්ෂ ව්‍යාප්ති නිලධාරියාත් ඒ වගේම විශේෂ තවත් නිලධාරියෙක් අපි පත් කරලා ඉන්න ඔය දිස්ත්‍රික්කයේ පුහුණු කටයුතු සම්බන්ධීකරණය කරන්න. එතකොට මේ නිලධාරීන් හරහා අපි බලාපොරොත්තු වෙනවා දිස්ත්‍රික්කයේ අනෙකුත් ආයතනවල නිලධාරීන් පුහුණු කිරීම, ඒ වගේම ගොවිජන සංවර්ධන දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පුහුණු කිරීමත්, ඒ වගේම ප්‍රදේශයේ ගොවි සංවිධානවලට අවශ්‍ය කරන පුහුණු ලබා දීමටත් වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. මීට අමතරව ආකඳුර තිරසාර කෘෂිකර්ම පර්යේෂණ හා සංවර්ධන ආයතනය මේ වෙනුවෙන්ම පුහුණු වැඩසටහන් කරනවා. දැන් සිව්දෙසින් වාර්තා වූ පුවත් කිහිපයක් සමගින් සිව්දෙසින් පුවත්. ශ්‍රී ලංකා නාවික හමුදාව ඇමරිකා එක්සත් ජනපද නාවික හමුදාව සහ ජපාන ස්වයං ආරක්ෂක සාගරික බලකාය එක්ව සහයෝගිතාවය සූදානම සහ පුහුණුව පිළිබඳව පවත්වනු ලබන බහුපාර්ශවීය නාවික අභ්‍යාසයේ මුහුදු අදියර ත්‍රිකුණාමලයට ඔබ්බෙන් වූ නැගෙනහිර මුහුදු තීරයේදී පසුගියදා ආරම්භ කෙරුණා. ඒ සඳහා ශ්‍රී ලංකා නාවික හමුදාව නියෝජනය කරමින් සයුරල සහ ගජබාහු යන ගැඹුරු මුහුදු නිරීක්ෂණ නෞකා සහ ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ බෙල් 212 බෙල් 412 හෙලිකොප්ටර් යාන දෙකක්ද යොදවා ඇති බවයි නාවික හමුදාව සඳහන් කළේ. එම පුහුණුවේදී පසුගිය 26 වෙනිදා සිට මේ දක්වා නෞකා අතර මුහුදේදී භාණ්ඩ හුවමාරුව සඳහා නෞකා සූදානම් කරවීම, නෞකා මතට ගුවනින් භාණ්ඩ ගොඩ බැස්වීම, නෞකා මතට හෙලිකොප්ටර් යානා ගොඩ බැස්වීමේ අභ්‍යාස සාර්ථකව සිදු කරනු අතර අද සහ හෙට යන දිනයන්හිදී සතුරු යාත්‍රා ලුහු බැඳීමේ අභ්‍යාසයන් පැවැත්වීමට නියමිතයි.
මන්දක් මගින් කොටියකු අල්ලා ඝාතනය කර අලෙවි කළ සැකකරුවන් තිදෙනෙකු නල්ලතන්නිය වනජීවී කාර්යාලයේ නිලධාරීන් විසින් ඊයේ දින සැකපිට අත්අඩංගුවටගෙන තිබෙනවා. පසුව එම සැකකරුවන් නුවර එළිය වලපනේ මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කිරීමෙන් අනතුරුව එක් සැකකරුවෙකුට රුපියල් ලක්ෂයක පුද්ගලික ශරීර ඇප මත මුදා හැර යළිත් එම නඩුව එළැබෙන සැප්තැම්බර් මාස කැඳවීමට නියෝග කර තිබෙනවා. වලපනේ මුර් ඔය වතුයායේ පදිංචිකරුවන් වූ එම සැකකරුවන් තිදෙනාගෙන් ප්‍රශ්න කිරීමේදී ඝාතනය කළ කොටියාගේ සම වලපනේ මුර් ඔය වතුයායේ නිවසක වේලිමට දමා තිබේදී සොයාගත් බව අප වාර්තාකරු සඳහන් කළා. ගිනිගත් හේන පොල්පිටිය ප්‍රදේශයේ අලුතින් ස්ථාපනය කරන ලද පොලිස් ස්ථානය මධ්‍යම පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මහතා විසින් අද උදෑසන විවෘත කරනු ලැබුවා. මෙලෙස ස්ථාපනය කෙරෙනු නව පොලිස් ස්ථානයේ වැඩ බලන පොලිස් ස්ථානාධිපතිවරයා වශයෙන් පත්කර ඇත්තේ පොලිස් පරීක්ෂක කේ.ජී. රංජන් අබේවංශ මහතායි. මෙතෙක් ගිනිගත් හේන සහ නෝටන් බ්‍රිජ් යන පොලිස් ස්ථාන මගින් ආවරණය කරනු ලැබූ කළුගල, පොල්පිටිය, දාගම්පිටිය, කෙහෙල්වරාව, මොරහේනගම, හිටිගේගම, මිනුවන්ඩෙනිය යන ග්‍රාම සේවා වසම් අද සිට මෙලෙස විවෘත කෙරුණු ගිනිගත් හේන පොල්පිටිය නව පොලිස් ස්ථානය මගින් ආවරණය කෙරෙනු ඇති. ගස් එකින් එක සිටුවා 11,000ක් ගස් හිට වූ කෙනෙක් මේ දෝෂ දර්ශනයට වඩා පූර්වාදර්ශය වැදගත් බව මේ කතාව කියලා දෙනවා. ඉන්දුනීසියාවේ ජාවාහි එක්තරා ගමක් ජලය නොමැතිකම නිසා අධික ලෙස පීඩා වින්දා. දැඩි නියගිය ප්‍රදේශය පුරාම පැතිර ගියා. දැඩි බෝග හිඟයක් තිබුණා. විවිධ රෝග පීඩා වැළඳුණා. මේ වෙනුවෙන් ඒ ප්‍රදේශයේ එක් පුද්ගලයෙක් තනිවම සටනක් දියත් කළා. 69 හැවිරිදි සාදිමාන් තමයි ඔහු. සාදිමාන් ගසින් ගස සිටුවන්නට වුණා. දැඩිසේ වෙහෙසුණා. ඔහුට උමනා වුණේ ගස් සිටුවීම මගින් භූගත ජලය රඳවා තබා ගන්න, පාංශු ඝාතනය වළක්වන්න. ගස් සිටුවමින් කල් ගෙවන සාදිමාන් දිහා මිනිස්සු සමච්චලයට බැලුවා. තනි මිනිස්සෙක් මෙහෙම දෙයක් කරන්නේ කොහොමද? ඒක හරියන වැඩක් නෙවෙයි. ගොඩක් දෙනෙක් කිව්වේ සමච්චලයට hina වෙමින්. ඒත් සාදිමාන්ට මේ කිසිවක් අදාළුනේ නැහැ. ඔහු තම ප්‍රදේශය වෙනුවෙන්, ඔහුට සමච්චලයට hina වෙන ප්‍රදේශවාසීන් වෙනුවෙන් දිගින් දිගටම ගස් වවන්නට උනා. භූගත ජලය වැඩි වශයෙන් රඳවාගත හැකි ශාක තමයි ඔහු සිටෙව්වේ. ඉතින් ගස් එකින් එක ක්‍රමෙන් සිටුවමින් අවසානයේ හරිත පැහැති වනාන්තරයක් නිර්මාණය කරන්න සාදිමාන්ට හැකි වෙනවා. දන්නවද? අවුරුදු 24ක් පුරා ඔහු සිටු වූ ගස් සංඛ්‍යාව 11,000කට අධිකයි. සාදිමාන් තමන්ගේ මේ වැඩ කටයුතු සඳහා අවශ්‍ය ආදායම සොයාගත්තෙත් වගා කිරීමෙන්, ඒ පැළතවාන කරහා. කොහොම හරි නියගයෙන් පීඩා විඳි ජනතාවට දැන් කිසිම පීඩාවක් නැහැ. නිවාසවලට අවශ්‍ය ජලයක් හිඟ නැහැ. ඇයි කෘෂි කර්මාන්තයට ජලය අවශ්‍ය පරිදි ලබා ගන්න පුළුවන්. සාදිමාන් වනාන්තරය ශක්තිමත් කරන්න කලින් ඒ ප්‍රදේශයේ ගොවීන් වර්ෂාවඩු නිසා වසරකට එක කන්නයයි වගා කළේ. ඒ දැන් වෙනකොට අස්වනු නෙලීම් වාර 2-3 දක්වා සිදු වෙනවා. ඒ ප්‍රදේශයේ ජලපෝෂණයෙන් සමන්විත නිසා. සාදිමාන්ට ඕනුනේ ප්‍රදේශයේ ජීවත් වන හැම කෙනෙක්ම සෞභාග්‍යමත් ජීවිතයක් ගත කරනවා බලන්න. කතාව තමයි ඕක. ඒත් හිතන්න ඕන දේ තමයි මේක. පාලනය වෙනස් කරමු. ගස් කපන එක නවත්වන්න. විප්ලව කරමු. මේ දේවල් කියනවට වඩා, මේ දේවල් කරනවට වඩා තනියෙන් නිහඬව යහපත් දෙයක් කරන්න. ඇත්තෙන්ම ගොඩක් වැදගත්ම විප්ලවය තමයි තමන් වෙනස් වීම. මොකද ලෝකය තමන්ට ඕන විදියට වෙනස් කරන එක ගොඩක් අමාරු නිසා. පිටින් ඉඳලා දෙයක් ගැන විනිශ්චය කරන්න, පිටින් ඉඳලා වැරදි අඩුපාඩුවලට කෑ ගහන්න ඕන කෙනෙක්ට පුළුවන්. ඒත් නිහඬව ඒ දෙයට උත්තර හොයන්න හැමෝටම බෑ. සාදිමාන් ඒ වගේ කෙනෙක්. අපිට ඕනේ පාලකීන්ට බනින ජනතාවත් නෙවෙයි, විප්ලවවාදීනුත් නෙවෙයි. ලෝකය ලස්සන කරලා තමන් ඒ දේ කළා කියලාවත් නොකියා නිහඬවම ලෝකය ලස්සන කරන මිනිස්සු. ඉතින් දෝෂ දර්ශනය කරන්න හැමෝටම පුළුවන්. ඒත් පූර්වාදර්ශයක් වෙන්න හැමෝටම බෑ. අවධානය විදෙස් පුවත් වෙත. ඉරාකයේ සහ සිරියාවේ සිට ක්‍රියාත්මක ඉරාන සහය ලබන සටන් කණ්ඩායම් වෙත ගුවන් ප්‍රහාර එල්ල කළ බව ඇමරිකාව නිවේදනය කරනවා.
ඉරාකයේ සහ සිරියාවේ සිට ක්‍රියාත්මක කරන ඉරාන සහය ලබන සටන් කණ්ඩායම් ඉලක්ක කර ගුවන් ප්‍රහාර එල්ල කළ බව ඇමරිකානු පෙන්ටගනේ නිවේදනය කර තිබෙනවා. එම කණ්ඩායම් විසින් ඇමරිකානු හමුදාවෙත එල්ල කළ ඩ්‍රෝන ප්‍රහාරවලට පිළිතුරු ලෙස ගුවන් ප්‍රහාර ක්‍රියාත්මක කළ බවයි ඇමරිකාව පෙන්වා දෙන්නේ. එලෙස එම ගුවන් ප්‍රහාර එල්ල කර ඇත්තේ සටන්කාමීන්ගේ මෙහෙයුම් මධ්‍යස්ථාන සහ ආයුධ ගබඩා වෙතයි. ජනාධිපති ජෝබයිඩන් ජනාධිපති දුරයට පත්වීමෙන් අනතුරුව ඉරාන සහය ලබන සටන්කාමීන්ට එරෙහිව ගුවන් ප්‍රහාර එල්ල කරන ලෙස නියෝග කළ දෙවැනි අවස්ථාව මේ වනවා. පසුගිය මාස කිහිපය තුළදී ඉරාකේ කඳවුරුලා සිටින ඇමරිකානු හමුදා කණ්ඩායම් වෙත විටින් විට ඩ්‍රෝන ප්‍රහාර එල්ල වුණා. නමුත් ඉරානය සඳහන් කළේ එම ඩ්‍රෝන ප්‍රහාර පිළිබඳව තමන්ගේ සම්බන්ධයක් නොමැති බවයි. මේ වන විට ඇමරිකානු හමුදාවේ 2500ක් පමණ ඉරාකේ රඳවා සිටින අතර ඔවුන්ගේ ප්‍රධාන අරමුණ ඉස්ලාමීය රාජ්‍ය ජිහාඩ් සටන්කාමීන්ට එරෙහිව සටන් වැදීමයි. දිනක සටහන් නිමවන්නට මත්තෙන් හෙට දවසේ වැදගත්කම ගැනයි මේ අවධානය. හෙට ජූනි 29 වැනිදා ශ්‍රී ලංකාවේ අවසාන අග්‍රාණ්ඩුකාරවරයා වූ ශ්‍රීමත් හෙන්රි මන්ක් මේසන් මුව සිය රට එනම් එංගලන්තේ බලා පිටත්ව ඇත්තේ 1949 වසරේ ජූනි මස 29 වන දිනයි. 1944 වසරේ දෙසැම්බර් 4 වන දින සිට 1948 පෙබරවාරි මස 3 වැනිදා දක්වා එතුමා මෙරට ආණ්ඩුකාර පදවිය හොබවා තිබෙනවා. නිවර්තන කලාපී රටවල් මුහුණ දෙන විශේෂිත අභියෝග පිළිබඳව දැනුවත් කිරීමට මෙන්ම තිරසාර සංවර්ධන අරමුණු සාක්ෂාත් කර ගැනීම සඳහා නිවර්තන කලාපී රටවල් විසින් සිදු කරන කාර්යභාරයන් පිළිබඳව දැනුවත් කිරීම වෙනුවෙන් නම් කරන ලද ජාත්‍යන්තර නිවර්තන දිනය ජූනි මස 29 වන දිනට එනම් හෙට දිනයට යෙදී තිබෙනවා. සීෂෙල්ස් දුපත් රාජ්‍ය එක්සත් රාජධානියෙන් ස්වාධීන රාජ්‍යයක් බවට පත්ව ඇත්තේ 1976 වසරේ ජූනි මස 29 වන දිනයි. ඒ සමගින් ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. හමුවෙමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.